Oslanka TV Anniversary Live and Show Eka Raini Charuka Susil Pranandu Dekshana Anuradha Mal Paradige in Samadara Simal Yai Pipi in Samadara Obasi Namal Udugama Sarit Surit and the New Samagi October 10 Ratri Atata Oslanka TV Ose Sanjeevi Vanaramanna Oslanka TV Anniversary ඔබ වෙත ගෙන එන්නේ තිරසාර අනාගතයක් උදෙසා අවංක මූල්‍ය උපදෙස් සමගින් Wisdom Group Financial Service ඕස්ට්‍රේලියාවේ ඔන්ලයින් ගණිත අධ්‍යාපනයේ පුරෝගාමියා වින්සර අධ්‍යාපන ආයතනය Uniki Global Unlock your doors to world-class education. විශේෂඥ සංක්‍රමණික මඟ පෙන්වීම සහ උපදේශනය සංචි කල්දේරා ඇසෝසියේට්ස් ජෙට් එකක් වේගෙන් ලෝන් එකක් ගන්න ජෙට් ෆයිනෑන්ස් කතා කරන්න ශ්‍රී ලාංකික ගෘහණියන්ගේ එකම තේරීම අරලිය නිෂ්පාදන දැන් ඕස්ට්‍රේලියාවේ ශ්‍රී ලාංකික වෙළඳසැල්වල ගෙදර වගේ බෙදන් කන්න දැන් ඇඹුල බෙරික් සහ හැලම් ශාඛාවෙත ඔබත් එන්න Isha's Hair and Beauty Salon. All your hair, beauty and bridal requirements under one roof. MJ Photography for all your wedding and lifestyle photography requirements. දශකයකට අධික ඕස්ට්‍රේලියානු විශ්වසනීයත්වය සමගින් ධනුෂ්ක අමුණුගම මනිපෙස්ට් මවුන්ට් වෙවිලි Tarkil Entertainment. මෙල්බර්න්හි ශ්‍රී ලාංකිකයන් වැඩිම පිරිසකට එකතු වී හැකි අවන්හල ස්ට්‍රයික් ඉට් ඩැන්ඩිනෝන් current affairs with Chamila Lokunarangoda ඔබ වෙත ගෙන එන්නේ MJ Photography for all your wedding and lifestyle photography requirements. මෙල්බර්න්හි ශ්‍රී ලාංකිකයන් වැඩිම පිරිසකට එකතු වී හැකි අවන්හල ස්ට්‍රයික් ඉට් ඩැන්ඩිනෝන් ආයුබෝවන් සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා හැමදිනාටම හැමදාමත් කරන්ට් affairs තුලින් අලුත් මාතෘකාවක් කතා කරනවා ඔබට වටින මාතෘකාවක් සම්බන්ධයෙන් කතා කරනවා හැමදෙනාම අපට කිව්වා පහුගිය ටිකේ අපට තනින් තන ආරංචියට අහන්නට ලැබුණා දින වකවානු වලින් එපිට ගිහිල්ලා බඩු භාණ්ඩ විකුණන උදවියම. ඒ කියන්නේ නිර්මිත කාල සීමාවට නියමිත කාල සීමාවට ලංකාවෙන් අපනයනය කරන බඩු මෙහෙට ආවට පස්සේ සමහරක් උදවිය කල්ලිකුත් වයින් පසුවත් විකුණනවා කියන දේ අපිට අහන්න හම්බුණා. අපේ මිනිස්සු විදියට කම්පා වුණා, දුක් වුණා. ගොඩක් දෙනා අපට කිව්වා පුළුවන් නම් මේ කටයුත්තේදී ලංකාවේ ප්‍රධාන පෙළේ ආයතන කිහිපයක් හෝ එකතු කරගෙන වැඩසටහනක් කරන්න. එතකොට අපිට හරි අවබෝධයක් ගන්න පුළුවන් කියලා. මේ හරහා කිසිදු මෙහෙට බඩු භාණ්ඩ ලබා එන ආයතනයකට කිසි වෙලාවක අපි පහර ගැසීමක් සිදු කරන්නේ නැහැ. කිසිම කඩේකට අපි පහර ගැසීමක් සිදු කරන්නේ නැහැ. ඔබ මේ සම්බන්ධයෙන් මේ වගේ දේවල් කරනවා නම් ඒ වගේ දේවල් කරන්න එපා කියන දේ විතරයි අපි ඉල්ලන්න තිබෙන්නේ. අපි මේ වැඩසටහන හරහා බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලාංකික ඔස්ට්‍රේලියාව ජීවත් වෙන ශ්‍රී ලාංකික ජනතාවට අවබෝධයක් ලබා දෙන්න කොපමණ කාලයක් මේ බඩුවක කාල සීමාව තිබෙනවාද සහ වර්තමාන තත්ත්වයේ මේ කොවිඩ් සිටුේෂන් එකේ කුමක්ද වෙලා තිබෙන්නේ කියන කාරණාව සම්බන්ධයෙන්. ඉතින් අපේ රහට අපි හැමතිස්සම කැමති. ඒක නිසා තමයි ලංකාවේ කඩේකට ගිහිල්ලා හදවතින් බඩුවක් භාණ්ඩයක් මිලදී ගන්න. කොහොම වුණත් අපි මේ මොහොතේ සූදානම්වත් දවසේ මේ සම්බන්ධයෙන් කතා බහ කරන්නට ලංකාවෙන් එවන බඩු භාණ්ඩ සම්බන්ධයෙන් කතා කරන්නට මේ මොහොතේ අපි සම්බන්ධ කරගන්නට සූදානම් අරලිය සමූහ ව්‍යාපාරයේ ප්‍රධාන විධායක නිලධාරීතුමන් රාජ්කුමාර් මහත්මයාව ආයුබෝවන් කියනවා ඔබට. ආයුබෝවන් චමිල මට මේ අවස්ථාව ලබා දීම ගැන ඔබට
ස්තුති කරනවා. ඇතරම මේ ලංකාවේ උදවිය මෙහි ජීවත් වෙන උදවියට ගොඩක් කාරණා තියෙනවා ඔබලගෙන් දැනගන්නට. ඔබලා මේ අයව කෙලින්ම සම්බන්ධ කරගන්නේ නැති නිසා ඒ උදවිය අපිට ප්‍රශ්න කියනවා. අපි ඒක නිසා තමයි මේ වැඩසටහන යෙදුවේ. ඇතරම මම මුලින්ම අහන්න කැමති වසර ගණනාවක් කරලා නිෂ්පාදන ඕස්ට්‍රේලියාවට ගේනවා. ඉතින් ඒක නිසා මේ වෙද්දි කොවිඩ් වාතාවරණයත් එක්ක ඔබේ ආයතන සහ සේවකයන්ගේ කොහොමද ඒ තත්ත්වය අපි දැනගන්න කැමතියි ප්‍රථමයෙන්ම. ඇත්ත වශයෙන්ම කියනවා නම් මේ කොවිඩ් වසංගතය කියන එක අපිට විතරක් නෙවෙයි මුළු ලෝකෙටම බලපාලා තියෙන ලොකු චැලෙන්ජ් එකක්. ඒ චැලෙන්ජ් එකේදී අපිත් ඒකට අනුකූලත්වය තදාගෙන අපි ඉදිරියට යන එක තමයි ලොකුම ධෛර්යය. ඒ වගේම අපි ගොඩක් මේ කියන්නේ සේවක සේවිකාවන්ගේ තියෙන ප්‍රශ්න ඒ අය කොහොමද ආරක්ෂා කරගන්නේ, ඒ වගේම අපේ පාරිභෝගිකයව කොහොමද ආරක්ෂා කරන්නේ, අපේ සප්ලයර්ස්ලා කොහොමද ආරක්ෂා කරගන්නේ, ඒ හැම එකක්ම ඔළුවට අරගෙන මේක ඉදිරියට යන එක තමයි අපේ තියෙන එකම ලොකුම චැලෙන්ජ් එක. අපි මේ චැලෙන්ජ් එක බාරගත්තා. ඒ කොවිඩ් වසංගතය පටන් ගත්ත වෙලාවේදී අපි හිතුවා සමහර වෙලාවට අපිට අපේ ව්‍යාපාරය කඩාන වැටෙයි කියලා. ඒක උනේ නැහැ. අපිට ඒ චැලෙන්ජ් එක බාරගෙන ඉදිරියට යන්න අපිට අවස්ථාව ලැබුණා. අපි ඒක ජය ගත්තා. එක පැත්තකින් ඔබලා වැනි මෙවැනි නිෂ්පාදන සමාගම් හරහා ලංකාවේ ආර්ථිකයට දැවැන්ත ශක්තියක් වෙනවා. මොකද මම එහෙම කියන්නේ මේ වෙලාවේ ලංකාවේ ආර්ථිකය පොඩ්ඩක් අගාධයට වැටලා තිබෙනේ. ඩොලර් සම්බන්ධයෙන් විශාල ගැටලුවක් පැනනගිලා තිබෙන්නේ මේ කාලේ. දැන් ඇත්තටම ඔබලාගෙන් මේ ලබා දෙන මේ සේවාවක් සම්බන්ධයෙන් කොහොමද රජය සහ ඔබලාට ලබා දෙන සේවා සම්බන්ධයෙන් ඔවුන්ගේ තිබෙන ඔබට පහසුකම් සහ ප්‍රසාදය? ඇත්ත වශයෙන්ම මට කියන්න ආඩම්බරයි අපි මේ විදේශ රටවල් වලට බඩු යවන්නලා එන ඩොලර් ටික ලංකාවට ගෙන්න ගන්න අපිට අවස්ථාව ලබා දීම ගැන මගේ ආයතනය අපේ ආයතනය ඇවිල්ලා 99.999%ක්ම කරන්නේ අපනයනය. අපි මේකෙදී අපි වැඩිහරියක්ම අපි කල්පනා කරන්නේ අපේ මේ වැටලා ඉන්න ආර්ථිකයට අපි සුළු දායකත්වයක් හරි අපිට ලබා දෙන්න පුළුවන්ද කියලා. ඒ සුළු දායකත්වය අපි ලබා දෙන්න නම් ඒක අපිට කරන්න බෑ. ඒක කරන්න පුළුවන් ඕගොල්ලන්ටයි. ඒ කියන්නේ මෙල්බන් වල ඒ ඔස්ට්‍රේලියාව වල ඉන්න සෑම ශ්‍රී ලාංකිකයෙක්ම එවන එක ඩොලර් අපේ බඩු පරිභෝජනයට ගන්නකොට වියදම් කරන සෑම ඩොලරයකින්ම අපේ ආර්ථිකයට ශක්තියක් ලැබෙන බව ඔයගොල්ලන් දන්නවද දන්නේ නැහැ. ඇත්ත වශයෙන්ම කියනවනේ ඒක අපේ ආර්ථිකයේ ගොඩනගා ගන්න ලොකු රුකුලක් වෙනවා. අපි ගොඩක් ආඩම්බර වෙනවා අපේ භාණ්ඩ ඔයගොල්ලන් පරිභෝජනය කරන නිසා අපේ ආර්ථිකයට ඔයගොල්ලන් වක්‍ර ලෙස දායකත්වයක් ලබා දෙනවා විදේශ රටවල් වල ඉන්න ශ්‍රී ලාංකික අපේ සහෝදර සහෝදරයන්. ඒ වගේම තමයි අපේ ගොවි මාතු මේ දවස්වල විඳින දුක දැක්කගම සමහර වෙලාවලට අපිට ඇස් වලට කඳුළු එනවා. ඒ අය පොහොර නැතුව වගාවල් පහළ වෙලා ඒවයින් විඳින දුක අපි අපේ ආයතනයෙන් කරන්නේ ඩිරෙක්ට් අපි ගොවි මාතුන් එක්ක සම්බන්ධ වෙලා ඒගොල්ලන්ට මුදල් ආයෝජනය කරලා ඒගොල්ලන්ගේ බඩු අරගෙන අපි ඇසුරුම් කරලා වැඩි කරලා අපි විදේශ රටවලට යවනවා. අපි පාලමක් හැටියට තමයි අපි මෙතන අපේ භූමිකාව තියෙන්නේ. දැන් මේ ප්‍රශ්නය මේ රාජ්කුමාර් මහත්මයා මම හැම ආයතනයකින්ම අහන ප්‍රශ්නයක්. මොකද අපේ ජනතාවට ඕනලා තිබෙන්නේ මේක හරියට निराකරණය කරගන්න. මේ පහුගිය ටිකේ සහ මේ මෑත කාලෙදිත් අපි දැක්ක සමහරක් තැන්වල විකුණන බඩුවල කල් ඉක්ුත් වෙලා ඒ කාල සීමාව කුමක්ද කියන එක සම්බන්ධයෙන් ඇහුවා මේගොල්ලෝ ප්‍රශ්න කරනවා මේ පාරිභෝගිකයත් එක්ක. ඉතින් එවන් තත්ත්වයක් තිබෙන්නේ සමහරක් අවස්ථාවල. දැන් හරියටම දැනගන්න කැමතියි. දැන් මේක හැමෝම කරන දෙයක් නෙමෙයි. ඒකත් ඔබ මතක තියාගන්න ඕන. මේ කෙනෙක් දෙන්නෙක් අර නිකන් අදම විදියට ජීවත් වෙන උදවිය කොට්ටාශය එක්කෙනෙක් දෙන්නෙක් කරන ජරා වැඩක් මේක. දැන් මේ හරහා අපේ සමස්ත ව්‍යාපාරවලටම බාධාවක් වෙන්න පුළුවන්. දැන් නිෂ්පාදනයක් ආරම්භ කරන දවසක් තිබෙනවානේ, මොන හරි නිෂ්පාදිත දිනයක් තිබෙනවානේ. කොයිතරම් කාලයක් මේ ජීව කාලයක් තිබෙනවද මේ භාණ්ඩයක් කල්ලිකුත් වෙනද පාවිච්චි කරන්න? අපේ භාණ්ඩවල අපි හාල් අපනයනය කරන අවුරුදු දෙකක් අපේ ආයු කාලය දාලා තියෙනවා. හැබැයි ඇත්ත වශයෙන්ම කියනවා නම් ඒක මාස 6ක්වත් මේ ෂෙල්ෆ් එකේ තියෙන්නේ නැහැ. අපි දන්නවා අපේ ටේක් ඔෆ් එක කොච්චරද කියලා. අපි ඒක අනුව තමයි අපි යම් කිසි කෙනෙක් ඇනවුම් කරනවා නම් අපි එය ගොඩාක් අපිට ලොකු ඇනවුමක් දුන්නත් අපි කියනවා මේක මේ ප්‍රමාණයක් විතරක් ගන්න.
මේක ඊට පස්සේ දෙවෙනි ඕඩර් එකෙන් ආපහු ගන්න. මොකද අපිට ඕනේ දෙන දේ හරි දේ දෙන්නත් ඕනේ, ඒ වගේම ඒක නැවුම් දේ දෙන්නත් ඕනේ. අපි පරණ දේවල් දීලා එහෙම නැත්නම් පරණ එකක් මේ ඔබතුමා කිව්වා වගේ ඒවා මකලා ආපහු මේ ප්‍රින්ට් කරලා යවනවා නම් අපි කරන්නේ ලොකු පාපයක්. අපි ඒකට අපි කොහොමද අනුබල දෙන්නේ? විශේෂයෙන්ම මගේ බිරිඳ ඇවිල්ලා අපි එයා තමයි මගේ අපේ මේ ප්‍රොඩක්ට්ස් ඔක්කොම එයාගේ රෙසිපි එකෙන් තමයි යන්නේ. කිසිම හේතුවක් උඩ කිසිම ප්‍රෙසර්වේටිව් එකක් දාන්න දෙන්නේ නැහැ. අඩුම ගානේ අජිනෝමෝටෝවත් දාන්න දෙන්නේ නැහැ. හේතුව ඇවිල්ලා එයා කියනවා මේ අජිනෝමෝටෝ වලින් කැන්සර් හැදෙන්න පුළුවන්. ඔයා මට කියනවා එයා සමහරවල් තර්ක කරනවා. අපි දෙන්න තර්ක කරනකොට කියනවා අපේ ළමයෙකුට මේ අජිනෝමෝටෝ දීලා කැන්සර් හැදුනොත් එහෙම අපි කොච්චර දුක් විඳීද? ඒකින්ද ඒක කරන්නම එපා කියනවා. ඒකින්ද අපි කවදාවත් ඒ විදිහ මේ වැඩ කරන්න අපි පෙළඹෙන්නෙත් නැහැ. අපි මේ අනුබල දෙන්නෙත් නැහැ. අපි අනුමත කරන්නෙත් නැහැ ඔය එක්ස්පයර් ඩේට් අඩු වෙවුවා අලෙවි කරනවාට. කවුරු හෝ වේවා කරනවා නම් ඒක ලොකු අපරාධයක්. ඒකෙන් ලැබෙන මුදල් වලින් කවදාවත් අපේ ජීවිතවලටත් හොඳක් සිද්ධ වෙන්නේ නැති වෙයි කියලා තමයි අපේ මේක. මොකද අපි දෙවියන් වහන්සේ වදාහන මිනිස්සු අපි කවදා හරි දවසක ඒකට අපිට උත්තර දෙන්න වෙනවා. දැන් අවසාන වශයෙන් මම ඔබගෙන් දැනගන්න කැමතියි. කළ හොඳ පමණයි පස්සෙන් එන්නේ කියලා කතාවක් තියෙනවනේ මෙතුමා කියන විදිහට. හොඳක් කළොත් විතරයි හොඳක් ලැබෙන්නේ. නිකම් මේ අද කාලා සතුටෙන් නරක වැඩ කළා මේ යන්න හදන්න එපා. දැන් අවසාන වශයෙන් මෙහෙන් ඔබේ බඩු භාණ්ඩ පරිභෝජනය කරන අපේ ආදරණීය ශ්‍රී ලාංකික ජනතාවට ඔබට කුමක්ද තිබෙන්නේ? සහ ඔබ විසින් මේ රටට ආනයනය කරන බඩු ආනයනකරුවන් හරහා ඒවා බෙදා හරින්න. ඉතින් ඒ උදවියට සහ අනිකුත් පාර්ශවයන්ට ඔබට මේ ලංකාවේ ආර්ථික ශක්තිමත් කරන්නට ලබා දෙන සහයෝගයත් සම්බන්ධයෙන් ඔබට හිතෙන දේ කුමක්ද අවසාන වශයෙන් ඔබට කියන්න තිබෙන්නේ? අතෝසම ගොඩාක් ආඩම්බර වෙනවා අපේ පාරිභෝගිකයෝ මෙල්බන් රටේ ඕස්ට්‍රේලියාවේ ඉන්න සියලු දෙනාටම මම ගොඩාක්ම ගෞරවයෙන් මම තුති කරනවා මේ කර්තව්‍යයට. මේ කියන්නේ අපේ ආර්ථිකය ගොඩනංවන්නට සුළුවෙන් ඔයගොල්ලන් හිතන්න පුළුවන් මේක මේ සුළු දෙයක් ඔයගොල්ලන් කරනවා කියලා. ඒක ඇත්ත වශයෙන්ම සුළුවක් නෙවෙයි. ඒක මහා පරිමාණයෙන් කරන සපෝට් එකක් කියලා තමයි මම ගණන් ගන්නේ. හැම ඩොලරයකම හැම සෙන්ට් එකකින්ම අපේ ආර්ථිකයට ලොකු ධෛර්යයක් දෙනවා. ඒක මම ගොඩක්ම තුතිවන්ත වෙනවා මේ සියලු දෙනාටම. අපේ අරලිය භාණ්ඩ පරිභෝජනය කරන සියලු දෙනාටම මම අධ්‍යාංගයෙන්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපේ බඩුවල යම්කිසි මේ ක්වොලිටි එකේ යම්කිසි අඩුපාඩුවක් තියෙනවා නම් ඒක අපිට දැනුවත් කරන්න. ඒක අපි හරි ගස්සගෙන අපි හොඳ දේ ඔයගලන්ට දීලා ඒක ඔයගොල්ලෝ මහන්සියෙන් උපයන ඒ ඩොලරයට හරි වටිනාකම දෙන එක තමයි අපේ යුතුයකම. උදාහරණයක් වශයෙන් කියනවා නම් අපිට බොහෝ කෙනෙක් අපේ භාණ්ඩවල මම ලැජ්ජා නැතුව කියනවා මේ වෙලාවේදී අපේ භාණ්ඩවල යම් කිසි අඩුවක් පාඩුවක් තියෙනවා නම් මට බොහෝ දෙනෙක් කෙලින්ම මට කතා කරනවා. සමහර වෙලාවට එයාලා ඊමේල් එකක් එවලා කියන්නේ එකම දෙයයි කියන්නේ මේ ඔයගොල්ලන්ගේ බඩු තමයි අපි පරිභෝජනය කරන්නේ. මේකේ පොඩි අඩුපාඩුවක් තියෙනවා. මේම කරොත් එම ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ වගේම ලංකාවේ නමට ඒක කලලක් වෙන්න පුළුවන් කියලා තියෙන අනන්තත් අප්‍රමාණ කට්ටිය ඉන්නවා. ඒ කියන හැම දේ ඒ මොහොතේදීම අපි ක්ෂණිකව ඒකට පිළියම් අරගෙන එයාට කතා කරලා ඒවා නිවැරදි කරගෙන අපි හරි දේ දීලා හරියට මහන්සි වෙලා උපයන ඒ ඩොලරේ වටිනාකමට අපි සරලන භාණ්ඩ දෙන්න අපි කටයුතු කරනවා. දැන් අද දවසේ අපි ඇත්තටම මේ එකතු කරගන්නේ මැදිහත්කරුවන් නෙවෙයි, ආනයනකරුවන් නෙවෙයි. මේ කෙලින්ම සම්බන්ධ කරගන්නේ ආයතන ප්‍රධානීන්ව. ඇත්තට බොහොම ස්තුතියි ඔබතුමා වටිනා කාලයක් කැප කරගෙන අපත් සමග එකතු වුණා රාජ්කුමාර් මහත්මයා. මට තව පොඩි වචනයක් කතා කරන්න දෙන්න ජමෙල. මම විශේෂයෙන්ම තවත් මේ ශ්‍රී ලංකා ටීවී ආයතනයටත් සමිලටත් මම තුතිවන්ත වෙනවා මේ අවස්ථාව ලබා දීම ගැන. ඒ වගේම විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ පාර්ශ්ව දෙකක් ඉන්නවා. ඒක තමයි අප ආනයනකරුවෝ. ඕස්ට්‍රේලියා රටේ ඉන්න ආනයනකරුවන්ට මම ගොඩාක් තුතිවන්ත වෙනවා. අපේ භාණ්ඩ අරගෙන චැලෙන්ජ් එකක් අරගෙන මේ කර්තව්‍යයට සහභාගී වීම ගැන. ඒ වගේම මගේ ආයතනයේ වැඩ කරන මගේ සේවක පිරිසටත් මම ගොඩක්
ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම පාරිභෝගික ජනතාවටත් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ මොහොතේදී. thank you. බොහොම ස්තුතියි කියනවා ඔබතුමන්ට. ඉතින් මේ විදිහට තමයි මේ ආයතනවල සම්බන්ධ වෙන්නේ ප්‍රධාන පුරුක් අපි අද දවසේ සම්බන්ධ කරගන්නේ. ඒ උදවිය තමයි හරියාකාරව දන්නේ භාණ්ඩයක තියෙන ක්වොලිටි එක සහ මේ වෙළඳපොළට ඇවිල්ලා කොයිතරම් කාලයක් තියාගන්න පුළුවන්ද කියලා. මේ කතා ටිකවත් ඇහුවට පස්සේ ඔබ භාණ්ඩයක් ගන්නදී දෙපාරක් ඒ දිනේ දිහා බලලා ගන්න. එහෙම නැතිනම් ඒ කඩේ හිමිකරුගෙන් අහන්න කොහෙද මේ කවුද මේ ආනයනය කරපු ආනයනකරු? එයා ගාවට ගිහලා ප්‍රශ්න කරන්න. ප්‍රශ්න කරේ නැත්නම් මේ ආයතන වලට කෙලින්ම දුරකථන මුතුමක් ලබා දෙන්න වසකවන්න හදන්න එපා තමන්ගේ ගෙදර උදවියට. ඉතින් ඒක නිසා ඔබ සැලකිලිමත් වුණොත් මෙවැනි දූෂණ මේ සියල්ලම අතුගා දාන්න පුළුවන් අපේ ශ්‍රී ලාංකික සමාජයෙන්. මේ මොහොතේ සූදානම් අපි සම්බන්ධ කරගන්නට මාස් කිචන් ආයතන නියෝජනය කරමින් එහි කළමනාකාර අධ්‍යක්ෂකතුමන් මරියෝ ඩි සිල්වා මහත්මයාව අයිබෝන් කියන ඔබට අයිබෝන්. මම මුලින්ම ඔබෙන් දැනගන්නට කැමති මේ ඕස්ට්‍රේලියාව සිටින ශ්‍රී ලාංකිකයන්ට කොපමණ කාලයක් ඔබ ඔබේ නිෂ්පාදන ලබා දෙනවද පරිභෝජනය සඳහා? අපි දැන් අවුරුදු 25ක කාලේ ඉඳන් බොහොම පොඩියට තමයි කරාගෙන යන්නේ. මේ මෑත කාලෙකේ තමයි ටිකක් අපේ අපනයනේ ඕස්ට්‍රේලියාවට අපනයනේ වැඩි වෙලා තියෙන්නේ පොඩ්ඩක් මේ මෑත කාලෙකේ. දැන් අනිත් දේ තමයි අපේ ශ්‍රී ලාංකික කඩවල අපේ මිනිස්සු පේලි ගහිලා ඉන්න බඩු ගන්න කොයිතරම් කඩ දැම්මත් මිනිස්සු ඉන්නවා බඩු ගන්න. මොකද හේතුව අපේ රසට කැමති නිසා. ඇත්තටම මම ඔබගෙන් දැනගන්න කැමතියි මේ කාලේ කොවිඩ් වාතාවරණයත් එක්ක නිෂ්පාදන ලබා දීම කොහොමද මේ පැත්තේ තත්ත්වය? මේ කොවිඩ් වාතාවරණයත් එක්ක අඩපණ වෙලාද තිබෙන්නේ? නැත්නම් ගැටලුවක් නැතුව ඒ සර්විස් එක දෙන්න පුළුවන්ද? මොකද තත්ත්වය? කොවිඩ් වසංගතය පටන් ගන්නම කාලේ පොඩි ප්‍රශ්නයක් තිබුණා. මොකද මම හිතන්නේ මුළු ලෝකෙම දැනගෙන හිටියේ නෑ මේම වසංගතයේ කොපමණ කාලයකට මේක යයිද, කොයි විදිය දෙයක්ද, අපි කොහොමද මේ වසංගතයත් එක්කම අපේ වැඩ කටයුතු කරන්නේ. මේ සියලුම දේවල් මුලදී අමුත්තක් වෙලා තිබුණේ. නමුත් ටික ටික අපි පුරුදු වුණාන් පස්සේ අපිට හැකියාව තිබුණා අපේ ආයතනවල විශේෂයෙන්ම නිෂ්පාදන ස්ථානවල නිෂ්පාදනය නැවතවරක් පටන්ගෙන අපේ පළපුරුදු විදියට අපේ අපනයනය කරන්න. අපි බැලුවත් ඔස්ට්‍රේලියාවේ ඇත්ත වශයෙන්ම මේ අපේ අපනයනය පොඩි. නමුත් විශේෂයෙන්ම අපි අපනයනය කරන්නේ යුරෝපයටයි ජපානයටයි. එතනදී අපි අපනයනය කරන්නේ මේ ශ්‍රී ලාංකික ජාතිකයන්ට පමණක් නෙමෙයි. එහි වෙසෙන එම රටේ ජාතිකයන්ට අපි යවන්නේ. ඒ හින්දා තොග වශයෙන් බැලුවොත් ලොකු ප්‍රමාණ අපි ඒ රටවල් වලට අපනයනය කරනවා. එතනදී අපට හැකියාවක් වුණා මේ සුළු කාලයක් පමණක් එහෙම වෙලා මම සන්තෝෂයි කියන්න අද අපේ ආයතනය ඇතුලේ සේවය කරන මම හිතන්නේ 95%කට වැඩිය දෙනෙක් වැක්සින් එක ලබලා තිනවා. එක එක වර්ගවල ඒ ස්ථානවල ලබන්න පුළුවන් ක්‍රමයේ හැටියට. ඒත් එක්කම දැනට සති 3ක් වෙලේ ඉඳන් අපි කරන රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එකත් එක්ක බලනකොට කිසිම කෙනෙක් පොසිටිව් ලැබිලා නැහැ. ඒක ඉතින් ඇත්තටම අපි බොහොම මහන්සියෙන් හැමෝටම කතා කරලා අපේ මානව සම්පත් කළමනාකාර දෙපාර්තමේන්තුවෙන් මේ ගැන ඉන්න අයට ගෙදර ගියාම කොහොමද හැසිරෙන්නේ, පාරේ කොහොමද හැසිරෙන්නේ, අපි කිසිම කෙනෙක්ට මේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් පාවිච්චි කරන්න දුන්නේ නැහැ. අපි ඒගොල්ලන්ට එක්කෝ අපේ ට්‍රාන්ස්පෝර්ට් දීලා එහෙම නැත්නම් පයින් එන්න කියනවා. එහෙම නැත්නම් කම්පැනි ඇතුලේ ඉඳලා වැඩ කරන්න දීලා තියෙනවා. සමහර අයට ගෙදර ඉඳන් වැඩ කරන්න දීලා මේ අන්දමට අපි මේක කරලා දැන් අපි අපිට කියන්න පුළුවන් අපේ හැකියාව 100%කින් දැන් ලබා ගන්න පුළුවන් ඕනෑම කෙනෙක්ට. මං හිතන්නේ ලංකාවේ ශීඝ්‍රයෙන් එන්නත් කරන්නේ සිදුවෙන නිසා මං හිතන්නේ ඔබේ සේවකින්ටත් ගැටලුවක් නැති වේවි. අපිට මේ තියෙන ප්‍රශ්න සෞඛ්‍ය ආරක්ෂිතව අපිට මේ වන බඩු වෙනවාද කියන එක. ඇත්තටම ඊළඟ කාරණා විදිහට මම දැනගන්නට කැමතියි ඔබගෙන් කොහොමද ඔබට ලැබෙන ප්‍රතිචාරය මේ ඕස්ට්‍රේලියාවේ ඉන්න ශ්‍රී ලාංකිකයන්ගෙන් ඔබේ නිෂ්පාදනයට? අවාසනාවකට වාගේ දැනට වෙනකන් අපි තාමත් සීමා වෙලා ඉන්නේ මේ අපේ ශ්‍රී ලාංකික ජනතාවට තමයි. ඕස්ට්‍රේලියාවේ වෙසෙන ශ්‍රී ලාංකික ජනතාවට තමයි. අපේ නම් බලාපොරොත්තුවක් අපේ සිහිනයක් මීට ඔබට යන්න මේ මෑතකදී අපිට ලැබිලා තියෙන අපේ එහෙ ඉන්න ඒජන්ට් මම හිතන්නේ හුඟක් හොඳයි. අපි එයත් එක්ක බලාපොරොත්තු වෙනවා තව මේ ඉදිරි අවුරුද්දේ තුලදී වගේ බලන්න අපිට මේ ශ්‍රී ලංකාවේ ජනතාව නැතුව ඉතින් ඔබටත් යන්න පුළුවන්ද කියලා.
අවසාන වශයෙන් ඔබට කුමක්ද කියන්න තිබෙන්නේ ශ්‍රී ලාංකික ජනතාවට ඕස්ට්‍රේලියාවේ ජීවත් වෙන? ඇත්තටම අපි බලනකොට ශ්‍රී ලාංකිකයන් හැටියට අපි ඔක්කොමලට තියෙනවා යම්කිසි වගකීමක්. මේ පැන්ඩමික් එකත් එක්ක පමණක් නෙමෙයි. නමුත් සාමාන්‍ය වශයෙන් මේ රටක් හැටියට අපට ඉදිරියට ගෙනියන්න පුළුවන් දේවල් කරන්න පුළුවන්. මොකද මේක අපිට බෑ ආණ්ඩුවක් හෝ එක පක්ෂයක් හෝ එක්කෙනෙක් හෝ දෙන්නෙක්ට බාර දීලා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි හැමෝටම යම්කිසි වගකීමක් තියෙනවා. උදාහරණයක් වශයෙන් අපේ ආයතනය වුණත් යුද්ධ ඉවර වෙච්ච ගමන් අපි කෙලින්ම ගිහිල්ලා ඇරියා මේ නිෂ්පාදන කරන්න පුළුවන් ස්ථානයක් මේ උතුරෙන්. ඒ මොකද ඒ අයට රස්සාවක් දෙන්නත් එතන ඉන්න ගොවි ජනගහනයට ඔවුන්ගේ මේ නිෂ්පාදන අපට විකුණලා අපි ඒවා ඔක්කොම හදලා ඒ රටවල් වලට අපනයන කරනවා. ඒත් එක්කම කොළඹට ගෙනල්ලා අපි විකුණනවා. ඒ වගේ අපිට පුළුවන් යම් කිසි විදියකින් මේ රට ගොඩනගන්න දායාද වෙන්න. විශේෂයෙන්ම ඔස්ට්‍රේලියාවේ වෙසෙන අපේ ශ්‍රී ලාංකික ජනතාවටත් පුළුවන් මේකට අතහිත දෙන්න. ඔබගේ පාරිභෝජනය තුලින් අපේ රටට යම්කිසි අතක් දෙන්න පුළුවන්. බොහොම ස්තුතියි. ඉතින් බොහොම ස්තුතියි කියනවා කළමනාකාර අධ්‍යක්ෂකතුමන් මාස් කිචන් ආයතනයේ මරියෝ ඩි අල්විස් මහත්මයාට. මේ මොහොතේ අපි සම්බන්ධ කරගන්න සූදානම් මාස් කිචන් ආයතනයේ ප්‍රධාන අනුකූලතා නිලධාරී ශරාන් ඩි අල්විස්ව ආයුබෝවන් කියලා ශරාන් ඔබට. ආයුබෝවන් චමිල. මම මේ ප්‍රශ්නේ හැම කෙනාගේම අහන ප්‍රශ්නයක්. ඔබේ කළමනාකාරතුමාගෙන් ඇහුවේ නැහැ. දැන් මේ මොහොතේ ඔබගෙන් අහනවා සාමාන්‍යයෙන් කොයිතරම් ආයු කාලයක් තිබෙනවාද ඔබ නිෂ්පාදනය කරන භාණ්ඩයක් වෙළඳපොළට ආවට පස්සේ? චමිල සාමාන්‍යයෙන් අපේ භාණ්ඩයේ ආයු කාලය නිෂ්පාදනයෙන් පසු අවුරුදු 2ක් වගේ ආයු කාලයක් තියෙනවා. අපි එක්ස්පයරි ඩේට් එක මාක් කරලා දෙන අවුරුදු 2කට. දැන් ඊට පස්සේ මේ බඩු එක්ස්පයර් වුණාට පස්සේ කවුරු හරි වෙළඳපොලේ මේ බඩු විකුණනවා නම් ඔබලා කුමක්ද උනට කරන්නේ? සාමාන්‍යයෙන් චමිල අපේ බඩු අපි කෙටි කාලයක් තුල තමයි ඔස්ට්‍රේලියාවට ලබා දෙන්නේ. ඉතින් අපි නිතර සාමාන්‍යයෙන් මාස 2කට හෝ 3කට සැරයක් අලුතෙන් ස්ටොක් එකක් යනවා. ඉතින් අපේ ඒ ආයු කාලයේ ඇතුළත බොහෝ දුරට මේ භාණ්ඩ පරිහරණය වෙනවා. අපි ලොකු ප්‍රමාණයකින් අපනයන නැති හින්දා එහෙම මාකට් එකේ මේ එක්ස්පයරි ඩේට් හරි කල් පැනපු භාණ්ඩ තියෙන්න පුළුවන් ප්‍රතිශතය ගොඩක් දුරට අඩුයි චමිල. දැන් සාමාන්‍යයෙන් දැන් ඔය දේවල් අපි දන්නවා ලංකාවේ නෙවර මේ ප්‍රධාන පෙළේ ආයතන වලින් හරින් નિયમિત දවසක් දාලා භාණ්ඩයක් එවුවට පස්සේ ඒ භාණ්ඩේ පරිභෝජනය කරන්න හොඳ නැහැ. අපි දන්න හැටියට මේ ගොඩක් දෙනා වෛද්‍යවරු පවා කියන්නේ වස වෙනවා කියලා. එහෙම පරණ බඩු කෑවහම එහෙම කන්න හොඳ නැහැ කියලා. ඉතින් ඇත්තට ශරාන් එහෙම හොඳ නැහැ නේද කෑම කන්න පරණ වුණාම දින මේ එක්ස්පයර් වුණාට පස්සේ කන්න හොඳ නැහැ නේද? ඔව් චමිල ඒකට කාරණා ගොඩක් තියෙනවා චමිල. එකක් ඒකට ඒ කල්ලිකුත් වෙන දිනය දෙන්නේ ඊට පස්සේ දිනකින් ඒක අනුභව කරද්දී ලෙඩ වෙන්න පුළුවන් සමහර භාණ්ඩ ඊට පස්සේ මරණය තෙක් යන ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව ඔස්ට්‍රේලියාව වගේ රටක එහෙම බඩු කල්ලිකුත් වෙන දින මාරු කරලා අවුනොත් අපිට ඒ ගන්න භාණ්ඩ ගන්න කොම්පනියට මිසක් මේ රටටත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. එතනදී වෙන්නේ ඉස්සෙල්ලාම කොම්පනිය බ්ලැක් මාක් කරලා රටත් බ්ලැක් මාක් කරනවා. ඒ හින්දා එතකොට ලංකාවෙන් එන සියලු භාණ්ඩ දිහා ඒ කට්ටිය ඔස්ට්‍රේලියාවෙන් කස්ටම් එකෙන් බලන්නේ වෙන විදියකින්. අර හොරහෙන් බලනවා වගේ හරි අමාරු කාර්යයක් වෙනවා ඉස්සරහට. එතකොට ලංකාවෙන් භාණ්ඩ ඔස්ට්‍රේලියාවට යවන්න ඔය වගේ ප්‍රශ්න ඇති වුණා. දැන් මේ වෙලාවේ මේ වැඩසටහන හරහා අපි කාරණා දෙකක් බලාපොරොත්තු වෙනවා. එකක් තමයි මේ එක්ස්පයරි ඩේට් වෙච්ච බඩු මේ කල්ලිකුත් වෙච්ච බඩු ගන්න එපා. කොහොමත්ම ගන්න එපා. ඒ බඩු මේ කට්ටිය ගන්නවට කැමති නෑ. මේ කට්ටිය හරි නියමිත ප්‍රමාණයක් මෙහෙට එවනවා කියලා කියන්නේ. ඉතින් එතකොට මේ වංචාව කරන උදවිය කීප දෙනෙක් මෙහි ඉන්නවා. ඒ උදවිය අහුවෙච්ච සැනින් අනිවාර්යෙන් අල්ලලා දෙන්න. හැබැයි අල්ල දෙද්දි දෙපාරක් හිතන්න ඕන කාරණාවක් තියෙනවා. අවසානයේ අපේ රටට මෙහෙට මේ එවන බඩු ටික එවීමත් නතර කරාවිද කියන දේ අපිට පුංචි ප්‍රශ්නයක්. ලංකාවට කළු තිතක් එකතු වෙනවා මේ වගේ නරක වැඩ කරාම මේ උදවියව වෙනම අල්ලලා දෙන්න. එයාව වෙනම ප්‍රසිද්ධියට පත් කරන්න. එයාගේ ඒ විදිහට කරන්න එපායි කියලා. ඉතින් අපි අවසාන වශයෙන් මේ වගේ දේවල් මෙහිම සිද්ධ වෙද්දී ඇත්තටම ලංකාවේ ආර්ථිකයට මේ වෙලාවේ අපි කියන්නේ නෑ ආදාර එකතු කරලා ඩොලර් 1-2 එකතු කරලා මිනිස්සුන්ට යවමු කියලා. නෑ. ලංකාවේ නිෂ්පාදන මිලදී ගන්න කියලා ඔබෙන් ඉල්ලනවා. ඒක තමයි අනිත් කාරණාව. එතකොට මේ ලංකාවේ නිෂ්පාදන මිලදී ගන්න කියලා අපි උදවිට කියද්දී ඇත්තට මොකද ඔබට කියන්න තිබෙන්නේ මේ ශරාන් මේ සම්බන්ධයෙන්? ඔව් චමිල අපෙන් ලොකු කර්තව්‍යයක් වෙනවා. අපිත් එක්ක වැඩ කරන ඉස්සල්ලාම රටට
එන ඩොලර් දැනට තියෙන ඩොලර් අර්බුදයත් එක්ක රටට එන ඩොලර් ප්‍රමාණය වැඩි වෙනවා. ඊට අමතරව ලංකාවේ සිටින ලාංකිකයන්ට අපි සමග සේවය කරන සියලු සේවකයන්ට ඒ කට්ටියගේ පඩි නඩි ගෙවලා ඒ කට්ටියව නඩත්තු කරලා ඒ කට්ටියගේ පවුල් නඩත්තු ඒ ඔක්කොම කරන්න පුළුවන් වෙන්නේ අපේ භාණ්ඩ ගත්තම. අපි ඊට ඔබෙන් ගිහිල්ලා අපේ ගොවියොන්ගෙන් තමයි ගොඩක් දුරට අපි පාවිච්චි කරන භාණ්ඩ අපේ ඉන්ග්‍රීඩියන්ට්ස් හැටියට පාවිච්චි කරන්නේ ඔය සියලුම අපේ පේස් උනත් අපේ කුඩු බඩු උනත්. එතකොට ඒ කට්ටියගේ ආර්ථිකයත් ගොඩ නැවෙනවා. දැන් ලංකාවේ තියෙන විදිහට ලොකු අර්බුද තත්වයකට ගොඩක් මූණ පාලා තිනවා සේවකයන් ගොවියන්. ඉතින් ඒ සියලු දෙනාටම මේක ලොකු හයියක් වෙයි ලංකාවේ භාණ්ඩ පරිහරණය කරොත්. ඊට අමතරව අපේ ලංකාවේ කියන ලාංකික බ්‍රෑන්ඩ් එක මුළු ලෝකෙටම ගෙනියන්න පුළුවන්. ඊට ඉස්සෙල්ලා අපේ තාත්තා කිව්වා වගේ ලංකාව කියන නාමය අපේ ලාංකිකයන් මත ප්‍රචලිත කරලා ඒ කට්ටියගේ මේක අපේ ලංකාවේ දෙයක් ඔස්ට්‍රේලියාවේ කට්ටිය වුණත් මේක අපිට කණ්ඩ කැමතියි කියන තත්වයට තමයි අපි ඇත්තට මේක ගේන්න ඕනේ. ගෙනල්ලා අපේ ලංකාව හැටියට ඒක ගොඩනගන්න ඕනේ. අවසාන වශයෙන් ඔබට කුමක්ද මෙහි ඉන්න ශ්‍රී ලාංකිකයන්ට කියන්න තිබෙන්නේ? අවසාන වශයෙන් තමයි මම කියන්නේ අපේ තියෙන ලාංකික භාණ්ඩ පරිහරණය කරන්න ලාංකික නාමය ලාංකික බ්‍රෑන්ඩ්ස් ප්‍රොමෝට් කරන්න අපේ ලංකාවේ කමියුනිටි එකයි ඊට අමතරව ඔස්ට්‍රේලියන් කමියුනිටි එකටත් ප්‍රොමෝට් කරන්න. එතකොට අපේ ලංකාවේ තියෙන භාණ්ඩ මුළු ලෝකේ පුරාම යන්න තියෙන හැකියාව දීලා අපේ ලංකාවේ ආර්ථිකය අපේ ලංකාවේ බ්‍රෑන්ඩ්ස් කොම්පනි ගොඩනගන්න කියලා තමයි මම දෙන අන්තිම ප්‍රාර්ථනාව. බොහොම ස්තුතියි කියනවා ශරණ්ඩි අල්විස් තමයි විදියට මාස් කිචන් ආයතනය වෙනුවෙන් අපත් සමගින් එකතු වුණේ. ඉතින් මෙහෙම දේවල් අහද්දී ඔබට හිතන යම් දේවල් ඇති. ඇත්තටම අපි කද්දි මේ වෙනකොට එක්ස්පයරි ඩේට් එක බැලුවද? නිෂ්පාදනයේ කල්ලිකුත් වෙලාද කියලා බැලුවද? හෙට ඉඳලවත් බලන්න ඕන කියලා ඔබට හිතේවි. අපි ඒකයි විශ්වාස කරන්නේ. ඔබ සැලකිලිමත් වේවි කියලා අපි කෙටි විරාමයකට යන්න ලෑස්ති. අද දවසේ අපි මේ කතා බහ කරමින් සිටින්නේ ලංකාවේ ප්‍රධාන පෙළේ ආයතන කීපයක් සමගින් ඔවුන් එවන බඩු භාණ්ඩ සම්බන්ධයෙන් කල්ලිකුත් වීම හා ඔවුන්ගේ බඩු භාණ්ඩ වල ආරක්ෂිත බව සම්බන්ධයෙන් තමයි අද දවසේ අපි කතා බහ කරන්නේ. කෙටි විරාමයකට යනවා. තවත් ආයතන කීපයක් තියෙනවා කතා බහ කරන්න. දිගටම ඉන්න ඔස්ලංකා TV current affairs සමගින්. ඔස්ලංකා TV anniversary live and show එක රයිනි චාරුකා සුසිල් ප්‍රනාන්දු දීක්ෂණ අනුරාධ මල් පාරදිගේ එන්න සමදරා සිම්මල් යායි පිපි ඉන්න සමදරා ඔබ සිහි නාමල් උඩුකම සරිත් සුරිත් ඇන්ද නිව් සමගින් ඔක්තෝබර් 16 රාත්‍රී 8ට ඔස්ලංකා TV ඔස්සේ සජීවීව නරඹන්න. ඔස්ලංකා TV anniversary ඔබ වෙත ගෙනෙන්නේ තිරසාර අනාගතයක් උදෙසා අවංක මූල්‍ය උපදෙස් සමගින් Wisdom Group Financial Service ඕස්ට්‍රේලියාවේ ඔන්ලයින් ගණිත අධ්‍යාපනයේ පුරෝගාමියා වින්සර අධ්‍යාපන ආයතනය Uniki Global. Unlock your doors to world-class education. විශේෂඥ සංක්‍රමණික මඟ පෙන්වීම සහ උපදේශනය සංචි කල්දේරා ඇසෝසියේට්ස්. ජෙට් එකක් වේගෙන් ලෝන් එකක් ගන්න ජෙට් ෆයිනෑන්ස් කතා කරන්න. ශ්‍රී ලාංකික ගෘහණියන්ගේ එකම තේරීම අරලිය නිෂ්පාදන දැන් ඕස්ට්‍රේලියාවේ ශ්‍රී ලාංකික වෙළඳ සැල්වල ගෙදර වගේ බෙදන් කන්න. දැන් ඇඹුල බෙරික් සහ හැලම් ශාඛාව වෙත ඔබත් එන්න. Isha's Hair and Beauty Salon. All your hair, beauty and bridal requirements under one roof. MJ Photography for all your wedding and lifestyle photography requirements. දශකයකට අධික ඕස්ට්‍රේලියානු විශ්වසනීයත්වය සමගින් තනුෂ්ක අමුණුගම මනිපෙස්ට් මවුන්ට් රෙවිලි. Tarkil Entertainment. මෙල්බර්න්හි ශ්‍රී ලාංකිකයන් වැඩිම පිරිසකට එකතු වී හැකි අවන්හල ස්ට්‍රයික් ඉට් ඩැන්ඩිනෝන්.
ට්‍රාන්ස්කෝ කාගෝ ඩැන්ඩිනෝන් සහ කැම්බෆීල්. Current affairs with චමිල ලොකුනාරංගොඩ ඔබ වෙත ගෙන එන්නේ MJ Photography for all your wedding and lifestyle photography requirements. මෙල්බර්න්හි ශ්‍රී ලාංකිකයන් වැඩිම පිරිසකට එකතු වී හැකියාවන් හල ස්ට්‍රයික් ඉට් ඩැන්ඩිනෝන්. කෙටි විරාමයෙන් අනතුරු අපි සූදානම් නැවතත් කරන්ට් affairs වැඩසටහන ආරම්භ කරන්න. අපට 4 අතින් කියලා තිබුණා අර කල්ලිකුත් වෙච්ච වැඩසටහනක් කළා මේ ආහාර සම්බන්ධයෙන් අන්නේ වටින වැඩසටහන් පුළුවන් නම් ප්‍රධාන ආයතනවල කට්ටිය එකතු කරගෙන තව වැඩසටහනක් කරන්න කියලා ඔස්ලංකා TV අපට ඉල්ලීමක් කළා තිබුණා. ඉතින් ඒ නිසාවෙන් තමයි ආයතන බොහොමයකට අපි එන්න කිව්වේ. සමහරක් ආයතන අපට සම්බන්ධ කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. සමහරක් ආයතනට මොකද අපිට තිබෙන කාල වේලාව අනුව තමයි අපි ආයතන සම්බන්ධ කරගත්තේ. මේ මොහොතේ අපි සම්බන්ධ කරගන්නට ලෑස්ති රුහුණු පුට්ස් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය නියෝජනය කරමින් එහි කළමනාකාර අධ්‍යක්ෂකතුමන් රුෂාන් මුතුමාල මහත්මයාව ආයිබෝන් කියන ඔබට. රුෂාන් මම මුලින්ම දැනගන්නට කැමතියි රුහුණු පුට්ස් ආයතනය ඔබ ආයතනය වසර කීයක් තිස්සේ ඕස්ට්‍රේලියාවේ පාරිභෝගික ජනතාවට බඩු භාණ්ඩ එවනවද? ඇත්තටම අවුරුදු දැන්ක ආයතනයට නම් අවුරුදු 45කට කිට්ටු වෙලා තියෙනවා. ඕස්ට්‍රේලියාවත් එක්ක අපි දැන් අවුරුදු 10ක් විතර නොකඩව අපේ නිෂ්පාදන මේ ඩිස්ට්‍රිබියුෂන් එක කරගෙන යනවා. දැන් අනිත් කාරණාව තමයි දැන් මම හැම ආයතනයකින් මැහුවා කොවිඩ් බලපෑම කොහොමද ආවේ කියලා. ඔබේ ආයතනයේ වසර ගණනාවක් තිස්සේ මේ සම්බන්ධකම් තියෙන ආයතනයක් ඕස්ට්‍රේලියාවත් එක්ක. කොහොමද ඔබට දැනුනේ මේ කොවිඩ් අවදානම සහ කොවිඩ් සම්බන්ධයෙන් නිෂ්පාදන කටයුතු කොහොමද මේ වෙද්දි පවතින්නේ? කොවිඩ් එකෙන්ම එක පැත්තකින් ඕස්ට්‍රේලියාවේ පැත්තෙනුත් ලොක්ඩවුන් පීරියඩ් එකක් තිබ්බා. ඒ වගේ තිබ්බ බලපෑමුත් තිබ්බා. දෙවෙනි කාරණේ ෆ්‍රේට් වැඩි වෙලා තියෙනවා ගොඩාක් තිබ්බට වඩා සෑහෙන ප්‍රමාණයකින්. මොකද ලංකාවේ ඉම්පෝර්ට් රෙස්ට්‍රික්ෂන්ස් එක්ක මේ ෆ්‍රේට්ස් වල තියෙන අඩුපාඩුකම් ස්කෑසිටි එකත් එක්ක ලොකු ගැටලුවකට ඇවිල්ලා තියෙනවා. ඕක ඒ කියන්නේ ලංකාවේ ඉකොනොමි එක පැත්තෙන් ගත්තොත් අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ මේ වෙලාවේ ඉම්පෝර්ට් වලට අවශ්‍ය ඩොලර්ස් ටික නැතිකම. ඉතින් ඕක තමයි අපිත් මේ වෙලාව එක්ස්පෙක්ට් කරන්නේ අනික් කමියුනිටිස් වලින් සහ අපි එක්ස්පෝර්ට් කරන අනික් සෑම රටකින්ම. ඇත්තටම මේ වෙද්දිත් ඕස්ට්‍රේලියාවෙත් ආර්ථිකය පොඩ්ඩක් පොඩි බලපෑමක් තියෙනවා දියුණු රටක් වෙලත්. කොහොමද අපි කියනවා හැමතිස්සෙම බඩුවක් ගන්න ඕන ලංකාවේ බඩුවක් අරගෙන ආර්ථිකය ශක්තිමත් කරන්න මිනිස්සු විදිහට අපි දායක වෙමු. අනිත් කාරණාව දැන් මෙහි ආයෙත් තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි රුෂාන් පහුගියට ගියත් ඔය කල්ලිකුත් වෙච්ච බඩු භාණ්ඩ වෙළඳපොලේ තිබුණා. ඉතින් ඒක නිසා මේ අපේ ශ්‍රී ලාංකිකයන්ට එහෙම වුණාම හරි ප්‍රශ්නයක් වෙනවා බඩුවක් ගනිද්දි. ඔබේ බඩු භාණ්ඩ වෙළඳපොලට ආවට පස්සේ කොපමණ ආයු කාලයක් තිබෙනවද? අවුරුදු 2ක් ඇත්තටම පාවිච්චි කරන්න පුළුවන් තැනකට තියෙනවා. දැන් තියෙන්නේ අර ගොඩක්ම ගැටලුව සමහරවිට දැන් අපි දැන් ගිය මේ අවුරුද්දේ සීසන් එකේ කියන්නේ අප්‍රේල් වල මැනුෆැක්චර් කරපුවා ෂිප් කරන්න හම්බුනේ මේ අන්තිම වෙලාව. ඉතින් අර මේ ඩිලේස් එක්ක අපිට මේ ඒ එක්ස්පයරි ටයිම් එකේ අඩුවකුත් තියෙනවා. අනිත් පැත්තෙන් මේ ලොකු කාලයක් අපි හෝල්ඩින් එකක් මේ කරන්න යනවා. හෝල්ඩින් කොස්ට් එකක් ඉන්කර් කරනවා මේ පීරියඩ් එකක් පිළි තියාගන්න එකේ. දැන් මේ කොවිඩ් බලපෑමත් එක්ක ඇත්තටම දැන් මේ නිෂ්පාදන කටයුතු පවත්වපු විදියත් එක්ක ඔබේ රසට පුරුදු වෙච්ච කොට්ටාශයක් ඉන්නවනේ. ඒ උදවියට යම්කිසි ගැටලුවක් අඩුපාඩුවක් වේවිද ඉදිරියේදී බඩු භාණ්ඩ මිලදී ගැනීමේදී නිෂ්පාදන පැමිණීම සහ වෙළඳපොලේ නිෂ්පාදන තිබීම සම්බන්ධයෙන් මේක එකම දේ අපි ඉන්නේ essential items වල සහ foods කියන්නේ අතරම අපි මේක නැතුව බැරි මේ රේන් ෆුඩ් රේන්ජ් එක තමයි අපි ඇත්තටම ඉන්නේ. ඉතින් ඒක හින්දා මම හිතන්නේ අපිට ඒකේ හිඟයක් ඇති වෙයි කියලා. මොකද දැන් අලුතෙන් ලංකාව ඇතුළේ ගොඩාක් දේවල් අපිත් වගා කරගෙන යනවා. ඒ අතර අපිත් ගොවි සංවිධානත් එක්කත් වැඩ කටයුතු කරන් යනවා. ඉම්පෝර්ට් රෙස්ට්‍රික්ෂන්ස් වලට හරියන හොඳ උදාහරණයක් දැන් අපි වෙලාවේ අපිත් නර්සරිස් පටන් අරගෙන අපේ ඒවත් දැන්ට මේ ප්‍රෝග්‍රස් ලෙවල් එක යනවා. මම හිතන්නේ අපේ මේ කර්මාන්තයට ඉස්සරහට ප්‍රශ්නයක් වෙන කර්මාන්තයක් විදිහට අපි තාම දකින්නේ නැහැ. මේක තියෙන සබ්ස්ටිටියුට්ස් වල ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒ කියන්නේ පොලිතින් වල ඒ වගේ දේවල් වල ඉතින් ඒවට අපි නව ක්‍රම වලට අපිට යන්න වෙනවා කියන එක තමයි අපේ අදහස.
අදහස. දැන් අපි සමහර දේවල් කරගෙනත් යනවා ඒ අතරම. ඇතරම් බොහොම ස්තුතිවන්ත වෙන්න ඕන අසරණ ගොවි ජනතාව වෙනුවෙන් ඔබලා වැනි ආයතන කරන්නා වූ මෙහෙයට අපි මොකද ප්‍රවෘත්ති වලින් දකිනවා ගොවි ජනතාව ඇවිල්ලා උද්ඝෝෂණය කරනවා කොහොමුණත් ඒ අයව රැකගෙන මේ කරන කටයුතු සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අවසාන වශයෙන් ඕස්ට්‍රේලියාවේ ජීවත් වෙන ශ්‍රී ලාංකිකයන්ගෙන් ඔබට කියන්න තිබෙන්නේ කුමක්ද? ඔවුන්ගෙන් ඔබට ඉල්ලන්න තිබෙන්නේ කුමක්ද? ඔව් ඇත්තටම මේ වෙලාවේ අපේ ශ්‍රී ලංකාවේ ආර්ථිකය නගා සිටුවන්න සියලුම ශ්‍රී ලාංකිකයන්ගෙන් කරන ආයාචනයක්. මොකද මේ වෙලාවේ අපි ඉන්නේ ගොඩාක් ඩොලර් ලොකු අර්බුදයක. ඉතින් ඒක නිසා වැඩියෙන් අපේ සියලුම ශ්‍රී ලාංකික නිෂ්පාදන මිලදී ගන්න කියන එක තමයි අපි කියන්නේ. ඒ අතරම රුහුණු එකක් නිෂ්පාදන ගන්නයි කියන එක මතක් කරනවා. මොකද මේ වෙලාවේ අපිට දැඩි අවශ්‍යතාවයක් තියෙනවා ඩොලර් කිරීමට. ඩොලර් රටට අවශ්‍යතාවයක් තියෙන නිසා ඒකට අවශ්‍ය දේවල් ඔබතුමන්ලා අතින් ඒ යුතුයකම ඉටු වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. අපිට ඒ විදිහට එකතුනේ රුහුණුපුත් සායතන නියෝජනය කරමින් එහි කළමනාකාර අධ්‍යක්ෂකතුමා රුෂාන් බුතුමාලා බොහොම ස්තුතියි කියනවා ඔබට. බොහොමත්ම ස්තුතියි. ඔබ ආයතනයටත් මේ වගේ දේවල් අතට මෙහෙම ගේන එක ගැනත් අපි සන්තෝෂ වෙනවා. මොකද එකක් දේශීය කර්මාන්ත කොහොමද මේවා පවතින්නේ, ඉස්සරහට ගෙනියන්නේ කොහොමද, ඒකට හොඳ අත්වලක් කියලා මම හිතනවා මේ කරන වැඩේ. ඔබතුමාටත් බොහොම ස්තුතියි. සහ සියලුම ඕස්ට්‍රේලියානු ශ්‍රී ලාංකිකයන්ටත් ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුතියි කියනවා ඔබතුමන්ට. ඉතින් මේ විදිහට හැමදෙනාගේම අදහස් ගනිද්දි මේ මොහොතේ අපි සූදානම් සම්බන්ධ කරගන්නට ලංකා කැනරි සායතනය නියෝජනය කරමින් එහෙම නැත්නම් MD සමාගම නියෝජනය කරමින් එහි අපනයන කළමනාකාරතුමන්ව සම්බන්ධ කරගන්නවා සනත් එල්කඩුව මහත්මව. අයබන් කියනවා ඔබතුමන්ට. මම මුලින්ම ඔබගෙන් දැනගන්නට කැමති අවුරුදු කීයක් ඔබ ආයතනයෙන් ඕස්ට්‍රේලියාවට බඩු බාණ්ඩ එවනවද මේ වෙද්දී? ජමීල් බොහොම ස්තුතිවන්ත වෙනවා ඔස්ලංකා ටීවී ආයතනයට අපිව මේ අවස්ථාවේ සම්බන්ධ කර ගැනීම සම්බන්ධයෙන්. ඊට කලිනුත් අපේ ආයතනයේ බහණ්ඩ සහ ශ්‍රී ලංකාවේ ප්‍රායෝගිකයන් වෙනුවෙන් ඔබතුමා අපිව සම්බන්ධ කරගත්තා. බොහොමත්ම ස්තුතියි. ඔබතුමා අහපු ප්‍රශ්නෙට ඇත්තටම අපි 2010 2009 ඉඳලම ඕස්ට්‍රේලියාවට දැන් MD බ්‍රෑන්ඩ් සන්නාමයේ යටතේ ලංකා කැනරිස් ආයතනයේ නිෂ්පාදන ඕස්ට්‍රේලියාව පුරා බෙදා හරිනවා. දැන් මේ ඔබතුමා කියපු දේත් එක්ක මම මුලින්ම එහෙනම් ඒ කතාව අහලම මේ වැඩේට එනවා කියලා හිතුවා. දැන් අපිට පහුගිය ටිකේ ඔස්ලංකා ටීවී අපේ සමාජිකයෝ යම් කඩවලට කියලා බඩු බාණ්ඩ මිලදී ගනිද්දී ඒ කඩයක තිබුණා කල්ලිකුත් වෙච්ච බාණ්ඩ. සාමාන්‍යයෙන් MD සමාගම කිව්වහම මිනිස්සෙක් ආසාවෙන් ගන්නවා ඔබේ ලාංඡනය දැකලා. එතකොට මේ බාණ්ඩේ කල්ලිකුත් වෙච්ච දිනේ වසර 5කටත් එහා පැත්තේ තිබුණේ. අපේ ප්‍රවෘත්ති අංශයෙන් ඔබට දුරකථන ඇමතුමක් ලබා දීලා ඔබ ආයතනයට විමසුවා කොයිතරම් කාලයක් ආයු කාලය තිබෙනවද කියලා. අන්න එතනින් තමයි අපිට මේ ප්‍රශ්නේ පණ නැගෙන්නේ. මිනිස්සු අවබෝධයෙන් බඩු ගන්න පටන් ගන්න යන්නේ එතන ඉඳලා. ඊට පස්සේ අපි ඇහුවට පස්සේ අපේ ප්‍රවෘත්ති අංශය ඒක මිනිස්සුන්ට අපි ප්‍රසිද්ධියේ කිව්වා මෙන්න මේ කාලේ පමණයි තියෙන්නේ කියලා. හරියටම ඔබතුමා කියන්න. මේ මම දැක්ක මේ සති 3කට උඩදීත් එක් ආයතනයක ඔබේ බාණ්ඩයක් තිබුණා. ඒ විදිහට. ඒ උදවියට අපි සුදුසුයි කියලා කියන්නේ නැහැ. ඒ ආයතනයේ නම් අපිට නිල වශයෙන් ප්‍රකාශයට පත් කරන්න බෑ ආයතනයක් විදිහට. නමුත් අපි ඔබගෙන් අහන්නේ ඇත්තටම මේ කොච්චර කාලයක් ආයු කාලයක් තියෙනවද ඔබේ බාණ්ඩවලට? ඇත්තම ශාමිල් මම පොඩ්ඩක් ඒකට ඇඩ් කරන්න ඕනේ. ලංකා කැනරිස් ආයතනය MD සන්නාමයේ යටතේ බහණ්ඩ නිෂ්පාදනය කරන්න පටන් අරගෙන දැන් අවුරුදු 90කට වැඩි. එතකොට දෙස් විදේශ අපේ පාරිභෝගිකයෝ එදා ඉඳලා ඉන්නේ ජෙනරේෂන් එකක්. ඒ කියන්නේ පරම්පරා දාන MD සන්නාමයට ඒගොල්ලෝගේ ලෝයල්ටිය තියාගෙන ඉන්නේ. ආයතනයක් හැටියට අපි අපේ බහණ්ඩවල ගුණාත්මක භාවයත් පාරිභෝගිකයාගේ අවශ්‍යතාවයත් දෙකම ඒ ආකාරයෙන් සපුරා ගැනීමට අපි බැඳී සිටිනවා. ඒක තමයි අපි ආයතනයක් හැටියට අපේ යුතුයකම. ඉතින් අවුරුදු 90කට වැඩි කාලයක් තිස්සේ අපේ බහණ්ඩ හා අපේ දෙන ඒවයි ගුණාත්මක භාවය නිසා පාරිභෝගිකයෝ අපිත් එක්ක එදා ඉඳලා රැඳී සිටියා. ඉතින් ඒක වෙළඳාම පැත්තෙන් ගත්තාම ඉතාම වාසිදායකයි. ඉතින් යම් කිසි කෙනෙක් මේ බහණ්ඩ අරගෙන බෙදා හරිනකොට ඒගොල්ලෝ බලනවා මේකෙන් වැඩිපුර වාසියක් ගන්න, එහෙම නැත්නම් දැනට ඉන්න කෙනෙක් අයින් කරලා මේ මැදට රිංග ගන්න මොකක් හරි ඒ වගේ වංචාකාරී ප්‍රයෝගයක් යොදනවා. ඉතින් සමහරු ඇත්තටම ඔය වගේ සිද්ධියේ උනේ බොහෝම සුළු පිරිසක් ගත්තාම ඇත්තටම පිරිසකුත් නෙවෙයි කීප දෙනෙක් තමයි ඔය දේ කරලා තිබුණේ. අපි ඒවා ඔබතුමාලාට ස්තුතිවන්ත වෙනවා ඒක හඳුන්වලා දුන්නාට. ඊට කලිනුත් අපි ඔක අඳුරගෙන ඒ අනුව ක්‍රියාත්මක වෙලා තිබුණේ. දැන් ඇත්තටම ඒ දේ සිද්ධ නොවෙන විදිහට සම්පූර්ණයෙන්ම ආයතනයක් හැටියට අපි වැඩ කටයුතු සම්පූර්ණ කරලා තින්නේ. අපිට පාරිභෝගිකයන්ට මේ අවස්ථාවේ විශ්වාසයෙන් කියන්න පුළුවන් එවැනි දේවල් ආයේ ඕස්ට්‍රේලියාවේ නෙවෙයි අපේ මුළු ලෝකේ පුරාම බෙදා ගන්නවා. එවැනි දේවල් සිද්ධ නොවන විදිහට අපි ස්ථිරසාර වැඩ කටයුත්තක් ආරම්භ කළා දැන් තියෙන්නේ.
අනිත් එක ඒ වෙච්ච දේෙන් අපිට යම්කිසි හොඳ දෙයක් වුණා. පාරිභෝගිකයෝ දැන් ඊටාම උනන්දුවෙන් අර එක්ස්පයරි ඩේට් එකත් ඒ කියන්නේ කල්ලිකුත් වීමේ දිනේ සහ නිෂ්පාදිතයේ දිනේ ඊටාම ඕනෑකමින් බලලා බහන්න මිලදී ගන්නවා කියලා මට දැන් ඕස්ට්‍රේලියාවේ ඉන්න අපේ පාරිභෝගිකයෝ සහ අපේ විශේෂයෙන් බෙදාහරින නියෝජිතයෝ අපිට දැනුම් දීලා තියෙනවා. අපේ ආයතනයේ නිෂ්පාදනය කරන භාණ්ඩයක උපරිම කල්ලිකුත් වීමේ දිනය තියන්න පුළුවන් අවුරුදු 2ක්. අවුරුදු 2ක්. ඊට වැඩිය තියන්න බෑ. වාහනයක් වුණත් අවුරුදු 5යිනේ තියන්න පුළුවන්. මේක ආහාර ද්‍රව්‍ය. මේක ප්‍රොසෙස් කරලා ඒ කියන්නේ පැක් කරලා තියෙන ආහාරයක්. ඒක උපරිම තියන්න පුළුවන් අවුරුදු 2යි. ඊට වැඩිය ඒක තියන්න බෑ. අපි අපේ ආයතනයෙන් අපනයනය කරන හැම භාණ්ඩයකටම උපරිම කාල සීමාව අවුරුදු 2ක් හැටියට තමයි අපි දීලා ඒක ඒ නිෂ්පාදනයේ දවටනේ සඳහන් කරලාමයි අපි යවන්නේ. දැන් කොහොමද හරිද ඔබතුමා මේ කතාව කොයිතරම් කිව්වත් මෑත කාලේ මම එක කඩේකට ගියාට පස්සේ මම දකිනවා ඒ කඩේ ඇතුළෙත් ආයිමත් ඔය අපි දැකපුම දේ නිෂ්පාදනයේ වසර 5ක් එහාට ගහපු දෙයක් තියෙනවා. කොහොමෙන් හරි ඔය කතාව වම් කියද්දි මේ කලින් අපි ප්‍රවෘත්ති ප්‍රකාශ කරලා පස්සේ කීප දෙනෙක් මාව විවේචනයට ලක් කළා. සමහර ආනයන කරුවන්ට කඩේ යනවද කියලා මට කතා කරලා ඇහුවා. කිසිම ආනයන කරුවෙක්වත් මෙහෙට බඩු ගහලා විකුණන මිනිස්සෙක්වත් 7-5ක්වත් අපිට දෙන්නේ. අපි කිසිම කෙනෙකුට කඩේ යන්නේ නැහැ. ඒක අපි බොහොම ආදරෙන් කියනවා. මේ ශ්‍රී ලාංකිකයන් වෙනුවෙන් අපි කඩේ යනවා. මොකද අපි මේ ශ්‍රී ලාංකිකයන්ට කරන සේවාව වෙනුවෙන්. ඉතින් අපි ඔබගෙන් අහන්නේ මේම දේවල් තාම තියෙනවා කියලා මගේ ඇස් දෙකටම දැක්කා. ඒ දේ මම බෝතලයක් දෙකක් අරගෙන ගෙදරත් ආවා ඊට පස්සේ. එතකොට අරගෙන මට මොකද සමස්ත බෝතල් ඔක්කොම මට ගන්න මුදලක් නැහැ වෙලාවේ. නමුත් මම බෝතලයක් දෙකක් අරගෙන ඇවිල්ලා තියාගත්ත තව කෙනෙක්ගෙන් ආරක්ෂා වෙන්න ඕන නිසා. මට එතනින් ගියා අපිට කරලා හැකි මට්ටමකුත් නැහැ. මේවට නීති නැද්ද ඇත්තටම? චමිල් ඇත්තටම ඒක උතන මූලික වශයෙන්ම ක්‍රියාත්මක වෙන්න පුළුවන් ඒ අදාළ නිෂ්පාදනය අලෙවි කරන අලෙවි සැලේ ඒ ඉන්න කාර්ය මණ්ඩලයට ඒ දේ එතනින්ම නවත්තන්න පුළුවන්. මොකද අපිට කලින් පාරිභෝගිකයා එන්නේ ඒ අලෙවි සැලට එතනින් ගත්තාම ඒ පාරිභෝගිකයාගේ තියෙන විශ්වාසය අලෙවි සැලට තමයි ඉස්සලම. ඊට පස්සේ තමයි අපේ ඒ ඇතුලේ තියෙන භාණ්ඩ MD භාණ්ඩ හෝ වේවා අනිත් සන්නාමය යටතේ තියෙන භාණ්ඩ හෝ වේවා ඒවා බලන්නේ පාරිභෝගිකයා ඇවිල්ලා. ඉතින් ඒ වෙළඳසැලේ ඉන්න ඒ අයිති අයට මූලිකම වගකීමක් තියෙනවා තමන්ගේ ආයතනයේ විකුණන ඒවා මේ નિયમિત නිෂ්පාදන ආයතනයකින් ලැබිච්ච ඒවාද ඒවා નિયમિત කාලවකවානුව තුළ පාරිභෝගිකයන් සුදුසු භාණ්ඩද තමන් අලෙවි කරන්න කියලා නීතිය හැටියෙන් ඉස්සල්ලාම ක්‍රියාත්මක වෙන්නේ එතනදී තමයි. මොකද අපි දැනටත් නීතියංශ හරහා ඒ අනුව ක්‍රියාත්මක වෙමින් පවතිනවා. අපි ඒවා අදාළ දැනුවත් කිරීම සහ අපේ ආයතනයේ නීතියංශය මගින් ඕස්ට්‍රේලියාවට දැනුම් දීලා තියෙනවා මේ වගේ දේවල් වෙනවා. ඒගොල්ලෝ මේ අවස්ථාවේදී ඒ සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙමින් ඉන්නේ. දැන් ඇත්තටම ඒකයි අඩු වෙලා තියෙන්නේ. පාරිභෝගිකයෝ දැනුත් වෙලා තියෙන්නේ. ඕක තව ටික දවසක් අර හදපු ඒ බඩු ටික කොහේ හරි ඇති. ඒවා විකුණ ගන්න බැරුවත් ඇති. ඔය සමහර තැනක දෙතැනක ඇති. ඒවා ඇත්තටම ඉවත් කරගන්න තමයි දැන් අපේ ඩිස්ට්‍රිබියුෂන් කරන අයටත් අපි දැනුම් දීලා තියෙන්නේ. එහෙම තැන් තියෙනවා නම් අපිට වහාම දැනුම් දෙන්න. ඒක අපිට ඇත්තටම කරන පිටුවහලක් මේ කාර්යය ඉක්මනට ඉවර කරගන්න. දැන් ඔබතුමා කියන විදිහට හරියටම MD භාණ්ඩයකට අවුරුදු 2යි කාල සීමාව. අපි මේ මිතුමාගේ භාණ්ඩය අරගෙන මේ කතා බහ කරන්නේ ඇත්තටම මේ සම්බන්ධයෙන් කතිකාවතක් ආපු නිසා පමණයි. කඩහිමියට ලොකු වගකීමක් තියෙනවා. ඒකත් හොඳට මතක තියාගන්න ඕන. හැබැයි ඒ උදවිය වැරදි නෑ. මේක ගේන පුද්ගලයායි වැරදි. කොහොම වුණත් අවසාන වශයෙන් දැන් මේ හොරකම් කරන උදවිය ළඟදී අපි කියනවා අපි මේ කිසිම 7-5ක් නැතුව ආයතන ටිකක් එකතු කරගෙන මේ කරන්නේ මෙහෙවරක්. අපි මෙතනදී කියනවා ලංකාවේ බඩු මිලට ගන්න කියලා. 10ක් ගන්න ඕන 11ක් ගන්න කියලා අපි ඔබෙන් ඉල්ලනවා. හැබැයි මේ ගන්න බඩුවලට මේ ලාංකිකයෝ ගන්න බඩුවලට අපේ වචනේ අහලා එක් බඩු 11ක් ගත්තාම මේ බඩු මේ මුදල ලංකාවට යනවද? අර හොරු ඩොලර් ටික හරියට ලංකාවට යවනවද? මෙන්න මෙතනදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තට එහෙම ප්‍රශ්නක් තියෙනව නේද? මේ ඩොලර් ලංකාවට යවීමේදී මේ හොරකම් කරන උදවිය අර බ්ලැක් මනී කියන ක්‍රමයට මුදල් හුමාරු සිද්ධ කරන ක්‍රමයක් තියෙනව නේද? මේ මහත්මයා. ඔව් ඇත්තටම අපි නිවැරදි පුද්ගලෝ ඒ කියන්නේ අපි ආයතනයෙන් භාණ්ඩයක් වෙළඳාමක් කරනකොට ජාත්‍යන්තර වශයෙන් අපි ඉස්සලාම එකපාරම එන හැමෝටම අපේ භාණ්ඩ විකුණන්නේ නැහැ. ඒකට ඒගොල්ලොන්ගේ බිස්නස් රෙජිස්ට්‍රේෂන් ඒ අදාළ ලියකියවිලි සියල්ල සම්පූර්ණ කරාට පස්සේ තමයි පළවෙනි බිස්නස් එකේ ඉඳලා පළවෙනි ට්‍රාන්සැක්ෂන් එකේ ඉඳලාම අපි වැඩ කටයුතු කරන්නේ. ඒ කියන්නේ අවශ්‍ය නීතිමය ලියකියවිලි සියල්ල අපි ගාව තියාගෙන තමයි. ඒකට නීත්‍යානුකූල විදියට තමයි මේ වැඩේ යන්නේ. අනිත් එක භාණ්ඩයක් අපි අපනයනය කරාට පස්සේ එන ඩොලර් හැම වෙලාවෙම ශ්‍රී ලංකාවේ බැංකු පද්ධතිය හරහා තමයි අපි ගෙන්න ගන්න. එතනින් පිටින් ඒ ඩොලර් ලංකාවට දැන් කොහොමද නීත්‍යානුකූලව බෑ පිටින් ගෙන්නන්න. ඒක නිසා හැම වෙලාවෙම අපේ ආයතනයේ නේවා හැම වෙලාවෙම පිටරටින් එන බැංකු පද්ධතියක් කරා තමයි අපේ accounts වලට එන්නේ. ඒක නිසා සියලුම ඩොලර් ලංකාවට එනේවා නීත්‍යානුකූල විදියට තමයි වෙන්නේ.
ඔය වැඩේ කරන්නෙත් ඔය නීත්‍යානුකූල විදියට අරගෙන ගිය ඉතාම කීප දෙනෙක් එක්කෙනෙක් හෝ දෙන්නෙක් තමයි ඔය වැඩේ කරලා තින්නේ. දැන් ඒ වැඩේ එතනින්ම නවත්තලා තියෙන්නේ. දැන් ටික කාලයක් වෙනවා. මම හිතන්නේ එතකොට මේ ප්‍රශ්නේ ඉවර වෙනවා. අපි නීත්‍යානුකූල විදියට තමයි අනිත් වැඩකට සම්පූර්ණයෙන් කරගෙන යන්නේ. ඉතින් මේ මොහොතේ ඇත්තටම මම ඔබත් එක්ක කතා කරන්නේ හරිම අවබෝධයක් ඇතුව. මොකද හේතුව ඔබ ආයතනත් එක්ක ගනුදෙනු කරලා මේ කතාව කතා බහලා ඊට පස්සේ ඔබ අපිට මේ අනවශ්‍ය කතා කිව්වේ නැහැ. හරි සාධාරණ පිළිතුරු ලබා දෙනවා. බොහොම ස්තුතියි ඔබතුමන්ට. මේ වගේ හොරු අල්ලලා දෙන්න තමයි අපි මේ එකතු වෙන්නේ. ඉතින් කොහොමද හරි අවසාන වශයෙන් ඔබේ බඩු බාණ්ඩ රස විඳින පාරිභෝගික ජනතාවට සනත් මහත්මයා ඔබට කුමක්ද කියන්න තිබෙන්නේ? එතකොට තමයි ඉතාම වැදගත් ප්‍රශ්න. අපි අපේ යුතුයකම ඉෂ්ට කරන්න අවශ්‍යම මොහොතක තමයි අපි සියලු දෙනා ඉන්නේ. විශේෂයෙන් අපේ පවුල් වෙනුවෙන්, අපේ ප්‍රදේශය වෙනුවෙන්, අපේ රට වෙනුවෙන් අපේ යුතුයකම් ඉෂ්ට කළ යුතු අවස්ථාවක ඉන්නේ. අතරම ස්තුතිවන්ත වෙනවා ඔස්ලංකා ටීවී ආයතනයේ මේ යුතුයකම ඕස්ට්‍රේලියාවේ මුල් තැන අරගෙන ලංකාවට ගේන්න මේ වගේ වෙලාවක ක්‍රියාත්මක වීම ගැන MD ආයතනය, ලංකා කැනරීස් ආයතනය ඉතාම වගකීමෙන් අවුරුදු 90ක් පුරා වැඩ කරපු ආයතනයක්. අපේ නිෂ්පාදන වලට අවශ්‍ය සියලුම ද්‍රව්‍ය, ඒ කියන්නේ raw materials අපි ගත්තොත් එළවලු සහ පළතුරු සියල්ල දේශීය වශයෙන් නිෂ්පාදනය කරනවා. ඒවා මේ ඔබතුමාලා ඔහේදී ඕස්ට්‍රේලියාවේදී මිලදී ගන්න සියලුම භාණ්ඩ වලින් ලැබෙන ආදායමේ සියලුම ආදායම් වල කොටස්කරුවෝ මේ ලංකාවේ අස්සක් මුල්ලක් නෑර විහිදිලා ඉන්නේ. එතකොට ඈත දුර බැහැර ගම් පළාත් වල ඉන්න මිනිසුන්ගේ නිෂ්පාදන, ගොවි මහතුන්ගේ නිෂ්පාදනය කරන අයගේ නිෂ්පාදන අපි මේ ආයතනයට ලබාගෙන නිෂ්පාදනය කරලා තමයි මේ පිටරට යවලා ඒ ආදායම් ගේන්නේ. බොහෝමයක් පවුල් දහස් ගාන මේ අවස්ථාවේදී ලංකා කැමරීස් ආයතනය වෙනුවෙන් ඒගොල්ලෝගේ නිෂ්පාදන ලබා දෙනවා. අපි කොවිඩ් අවදානම් තත්ත්වයේ ඇතුළේ වුණත් නිෂ්පාදන ආයතනයේ අපි පවත්වාගෙන ගියා. ඒ තියෙන සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රම යටතේ මිනිසුන්ට ඒ අදාළේ ගොවි මහතුන්ට ඒගොල්ලෝගේ ආදායම් තත්ත්වය උපරිම නැති වුණාට යම් කිසි මට්ටමක පවත්වාගෙන යන්න සඳහා අපේ යුතුයකම අපි උපරිම මට්ටමින් මේ අවස්ථාවේදී ඉටු කරමින් පවතිනවා. අපි ඒක ඉස්සරහටත් ඒ අනුවම කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඇත්තටම චමිල් කියනවා නම් ලංකාවේ ඉන්න දුර බැහැරම පළාත්වල ඔය දෙල් කොස් හැදෙන ඒවා, ඊට පස්සේ කිතුල් පැණි, ඊට පස්සේ දියුල්, ඒ වගේ දේවල් ගන්න උඩාම ගොවියාගේ ඉඳලා ෆැෂන් ෆෘට් අන්නාසි වගේ හදන මහ පරිමාණ ගොවි මහතුන් දක්වා විවිධ විශාල ජාලයක් අපේ ආයතනය තුල තියෙනවා. අපි ඒක නිතරම මොනිටර් කරගෙන පවත්වාගෙන යනවා. ඒ නිසා පාරිභෝගිකයෝ හැටියට ඔබතුමාලා ගන්න භාණ්ඩයෙන් ලැබෙන ප්‍රතිලාභ මේ ආයතනයේ තනියෙන් භුක්ති විඳින්නේ නැහැ. සියලුම කොටස් වලට මෙතනින් එහාට මේ ආයතනයේ සේවය කරන සේවකයාගේ ඉඳලා ඈත දෙනියායේ පැත්තේ ඉන්න කුඩාම ගොවි මහත්වයා දක්වා ඒ ප්‍රතිලාභ බෙදී යනවා. ඒක නිසා මේ අවස්ථාවේදී වැඩියෙන් ශ්‍රී ලාංකික නිෂ්පාදන, ශ්‍රී ලංකාවේ නිෂ්පාදන මිලට අරගෙන රටට ඒ ඈත ගම්දනව් වල ඉන්න මිනිසුන්ටත් උපකාරයක් වෙන්න කියලා ඇත්තටම මම ආයතනයක් හැටියට මේ අවස්ථාවේදී ඕස්ට්‍රේලියාවේ ඉන්න මගේ ආදරණීය පාරිභෝගිකයන්ගෙන් ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි කියනවා. අපත් සමගින් එකතු වෙලා ලංකා කැනරීස් ආයතනයේ MD සභාවක නියෝජනය කරමින් එහි අපනයන කළමනාකරු සනත් ඇල්කඩු මහත්මයා බොහොම ස්තුතියි ඔබට. බොහොම ස්තුතියි ජන්. ඉතින් ඒ විදිහට තමයි කරුණු කාරණා කියන්නේ. අපිට ඔබගෙන් ඉල්ලන්න තිබෙන්නේ ඔබ සැලකිලිමත් වෙන්න බාඩු භාණ්ඩයක් මිලදී ගනිද්දී මේ වගේ තවත් ආයතන කීපයකට අපි කතා කළා අපත් සමගින් සම්බන්ධ වෙන්නට කියලා ලංකාවේ තියෙන සමහරක් නීති අර එතන ලොකු ලොක්කන්ට දාලා ලියුම් දාලා මේ කතාවේ හරි අවසරය හම්බ වෙද්දී අපිට කාල වේලාව නැහැ ඒ උදවිය සම්බන්ධ කරගන්න. ඉතින් ඒක නිසා අපිට ඉතින් එහෙම ප්‍රශ්නයක් නැහැ. අපිට සම්බන්ධ වෙච්ච ආයතන බොහොමයක් අපි සම්බන්ධ කරගෙන මේ වැඩසටහන කළා. තවත් ආයතන සමගින් අපි ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ ආයතන සමගින්. ඉතින් ඒ ආයතන වලත් උදවිය සම්බන්ධ කරගෙන අපි ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙන තමයි අද දවසේ මේ වැඩසටහන සමුගන්න ඊට කලින් ඔබට මතක් කරන්න ඕන අපේ කඩ හිමිවරුන්ට මේ සම්බන්ධයෙන් කිසිම ගැටලුවක් ඇති කරගන්න එපා. ඔබත් එක්ක අපිට තරහක් වෛරයක් රෝධයක් නැහැ. කඩ හිමියන්ටත් යම් කිසි වගකීමක් තියෙනවා කියලා මේ ආයතන වල උදවිය කිව්වා. අවුරුදු දෙකයි නිෂ්පාදනයක කාලය. ඉතින් එතකොට මේ ග්‍රොසරි එකක් තියෙන අපේ ආදරණීය හිතවතුන්ට පුළුවන් නම් සැලකිලිමත් වෙන්න. කවුරු හරි ඔය මේ ආනයන කරුවෙක් ගෙනලා දාන බඩුපලියට ගන්න එපා. ඒ උදවිය සැලකිලිමත් වෙන්න. ඒක ඔබට නරක නාමයක් වේවි. අපි බොහොම ආදරෙන් ඔබට ඒක කියන්නේ. එතකොට අපි ඒක දැක්කහම මේ කඩේ සම්බන්ධයෙන් අපට අපහැදීමක් ඇති වෙනවා. ඔබේ පාරිභෝගික ජනතාවට අපහැදීමක් ඇති වේවි. අනිත් කාරණාව තමයි මේ ගන්න බඩු භාණ්ඩය තුලින් ලංකාවට මුදල් යනවා නම් ඒ ආර්ථික ශක්තිය සම්බන්ධයෙන් අපි ගොඩක් සැලකිලිමත් වෙනවා. අපි බොහොම ආඩම්බරින් කියන මේ වෙලාවේ ශක්තියක් වෙන්නට කියලා. ඉතින් මේ කාරණාවත් එක්කම තමයි ඔබට මතක් කරන්නේ ඔබ බඩුවක් ගනිද්දි දෙවාරක් හිතන්න. අවුරුදු 2කට වැඩි භාණ්ඩයක්
ඔබ ගන්න ආයතනයේ තිබෙනවා නම් ඔබ කඩේ හිමිකාරතුමාගෙන් අහන්න ගිහිල්ලා ඇයි මේක අවුරුදු 2කට වැඩිය දාර ඔස්ලංකා ටීවී වැඩසටහන කිව්වා අවුරුදු 2යි කියලා. අවුරුදු 2කට වැඩියෙන් නිෂ්පාදනයේ තියෙන භාණ්ඩ කිසිසේත්ම වෙළඳපළට තියෙන්නට බෑ. ඒක තමයි ඇත්ත තත්ත්වය. මේ එකට ආයතන ප්‍රධානීන්ව සම්බන්ධ කරන් ඒකයි වැඩසටහනක් කළේ. ඒක හොඳින් මතකයේ තියාගන්න. ඉතින් ඒ නිසාවෙන් ඔබගෙන් අපි අවසාන වශයෙන් උත්තිල්ලනවා. අද බඩු 5ක් ගත්තා නම් හෙට බඩු 6ක් කරගන්න. මේ රටේ තවත් අපි මේ ඉන්නේ බොහොම ಜಾති බොහොමයක් ඉන්න රටක. අපිට කෙලින්ම කියන්න බෑ ඒ කඩවලට බඩු ගන්න යන්න එපා කියලා. අපි ඔබට කියන්නේ පුළුවන් නම් මේ වෙලාවේ ඔබ ආධාර උපකාර ණය මුදල් ලංකාවට දෙන්න ඕනි නෑ ජීවත් කරවන්න. පුළුවන් නම් ලංකාවේ කඩේකට ගිහලා අර ගන්න බඩු වලින් වෙන කඩකින් ගන්න බඩු ප්‍රමාණය ලංකාවේ කඩකින් ගන්න. ග්‍රොසරි හිමියෙක්ගෙන් ගන්න. අපේ කඩ බොහොමයක් තියෙනවා මේ අවට. අපේ කඩ හිමියෙක්ගෙන් බඩුවක් ගන්න. ඒ ගන්න ඩොලර් එක ලංකාවට යනවා මේ කියන විදිහට. ඒ ලංකාවට යන ඩොලර් එක හරහා ණය මුදල් දෙන්න ඕනේ ආධාර දෙන්න ඕනේ ලංකාවේ ආර්ථික ශක්තිමත් වේවි ගොඩ වේවි. ඔය FD දාන්න ඕනේ මුදල් වලින්. ඔබ කඩ කෑමෙන් මුදලක් ලංකාව වෙනුවෙන් වියදම් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි. ජය වේවා කියන හැමදෙනාටම සුබ සතියක් හැමදෙනාටම. ලබන සතියේත් අපි අලුත් මාතෘකාවකින් හමු වෙනවා. හැමෝටම සුබදායි සතියක්.